තෙරුවන් සරණයි සියලුම දෙනාට. ගම්බාර දේවාලය අප විසින් තවත් එක් දරුවෙක්ගේ දුක් කරදර වලට මුහුණ පාලා ඉන්නා දරුවෙක්ගේ, ඒ විසඳගත නොහැකි ගැටලු වලට මුහුණ පාලා ඉන්නා දරුවෙක්ගේ ගැටලු වලට මහා රාය තරංගිනී යන්ත්‍ර රාජ්‍ය ජීවත් කරන මොහොතේ ගත්තා වූ දර්ශනයක්. මේ යන්ත්‍රය පලන්දන්නා ඕනම කෙනෙකුට යන සබේ දියුණුව, නීතිමය ගැටලු වලට මුහුණ පාලා ඉන්නා වූ නඩු හබ වලට මුහුණ පාලා ඉන්නා අයගේ නඩු හඩ දිනා ගන්න, කරන රැකියාවේ උසස් වීම ලබා ගන්න, පොඩි වෙළඳසැලක් කරන කෙනෙක් කියමුකෝ. ඒ කෙනාගේ වුණත් වෙළඳසැලේ ආදායම් වැඩි කරගන්න බොහෝම මහානුභාව සම්පන්න යන්ත්‍රයක්. මේක අර අපි කියනවා නම් වචනෙන් කියනවා නම් කැට තියලා කරන්න පුළුවන් ගුරුගමක්. ඒ කියන්නේ මේක අනිවාර්යෙන් පලන්දන්නා ඕනම කෙනෙක් ඉන්නවට වැඩිය ඉදිරියට යන, අත මිට සරු වෙන, යන තැන තමුන්ගේ නම රැඳෙන, නම ප්‍රසිද්ධ වෙන යන්ත්‍රයක්, මහානුභාව සම්පන්න යන්ත්‍රයක්. තෙල් ලෝකේ නම් ප්‍රධානම තෙල වන මහා රාය තරංගිනිය. මේ තෙල් සුරයක් සහ යන්ත්‍රය අපගෙන් ලබා ගන්න පුළුවන්. ඕන කෙනෙක් සම්බන්ධ වෙන්න WhatsApp පණිවිඩයක් තියන්න. තෙරුවන් සරණයි. ගම්බාර දෙවි පිහිටයි.